ඒ මේ මූ මොබයිල්ද බං? ඒ මේ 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 මේක බං මොබයිල්ද? කීබෝඩ් මවුස් ගහලාද බං? අම්මට මේ බල බං මූව්මන්ට් අඩෝ PC ද බං මුන් දෙන්න? ඒ මේ බල බං මූ බෝල් ගහ අම්මෝ හෙඩ්ෂොට් ඔන්ලි කිල් යන මැච් එකක්. හරිද? තුනයි දැන්ලු. අම්මෝ සචින් ඕකේ. හරි එහෙනම් බොයිස් අපි මැච් එකට යන් වැඩි කතා කරන්න නැතුව මේ මැච් එක ඔයාලට සුපිරියටම බලන්න පුළුවන්. පට්ටම පට්ට මැච් එකක්. කට්ටියට ආසාවෙන් බලන්න පුළුවන්. ට්‍රාන්සෙල් එකෙත් ඇවිල්ලා මරු ඈ. මරු ඈ. රියල් සුද්දා thank you so much මචං ආදරේ ගිෆ්ට් එකට. අපේ සුපිරිම ගිෆ්ට් එක කෙනෙක් තමයි ට්‍රාන්සෙල් එකෙත් සුපිරි thank you. Sachin සචිනුත් 60ක් ගන්නවා thank you. ඔයා දොස්තර නෝනාට ආදරේ වගේ නේ. ඕකේ. අම්මට මේ මුන් මොබයිල්ද බං මුන් දෙන්නා මොබයිල් ඈ. TDM එකේ මොබයිල් වැඩ්ඩෝ දෙන්නෙක්ගේ පළවෙනි මැච් එක. TDM guild එක හැදුවට පස්සේ පළවෙනි මැච් එක ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන්. මරුවට ඈ. තාම පටන් ගත්තා විතරයි ඈ. අම්මෝ මේ මුන් ඒ මේ මුන් මොබයිල්ද බං? ඒ මේ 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 මේක බං මොබයිල්ද? කීබෝඩ් මවුස් ගහලාද බං? S4 ගේ හැලෝ. ඒ ඌගේ වෝල් ගිහිල්ලා බලහන්කෝ බං. උඩ පැනලා ගහන්න. මට ජම්ප් වෝල් එකනේ ගහන්නේ. ඔව් ඔව්. අඩෝ මචං කැත වෝල් එකක් නේ බං ඌ ගහන්නේ. අඩේ ලයික් නෑ ලයික් නෑ කට්ටිය ලයික් නෑ. හරි හරි පටන් ගමු. ඊ මේ මුගේ බෝල් ගිහිල්ලා බලපන් ඌ PC එකෙක් වගේ බෝල. හරි. පොඩි ප්‍රෝ මැක්ස් එකෙන් ගහන්න කොල්ලා. අම්මට මේ බලපන් මූව්මන්ට් අඩෝ PC ද බං මුන් දෙන්නා. ඊ මේ බලපන් මූ බෝල් ගහ අම්මෝ. ඉවරයි. ස්පෝකේ ඔයා ඕක පිස්සුවක් ඈ. ඔව් ඔව් ගහනවා. අම්මට හුඩු බං. සඳු අය අරුණ්ඩ කියන්න ඔයාලගේ ටැග් එක අයින් කරගන්න කියලා. නෑ නෑ මට තව අරින්න ඕනේ බං. මට කිව්වනේ. මට අරිනවලු ඒ නේම් ටැග් එක දාගෙන. තිබිච්ච දෙන් බං TDM කියන්නේ මං ආදරේ කරන ටැග් එක. තව තියෙනවනේ බොයිස් එයාලා ඉතින් සෙල්ලම් කරන්න එපා මාත් එක්ක. අනේ ඔව් බං ඉසු ගේමින්. එහෙම දාපන් ඉසු ගේමින්. අම්මෝ බං මේ මුන් දෙන්න නම් බං මුන් දෙන්න මේ මැච් එක බලන්න නම් මචං කතා කරලා වැඩක් නෑ ආ. අඩෝ මුන් දෙන්නගේ මූව්මන්ට් අඩෝ සු ඒ ඒ ඒ. අර වැද්ද ෂොට් එකක් හොඳේ. ඒ මොකද වැද්දද? ඒ මොකද සයිලන්ට් විතරනේ බං. අම්මෝ ඩැන්සු. ඒ මුන් දෙන්න නම් පාපතරයෝ දෙන්නෙක් බං ලයිව් එක පිස්සු වට්ටන්න ආපු කොල්ලෝ දෙන්නෙක් ඈ. පිස්සු වට්ටන්න ආපු කොල්ලෝ දෙන්නෙක් TDM එක හැදුවට පස්සේ ගේන පළවෙනි මැච් එක. හරිද? ගේන පළවෙනි මැච් එක, ගේන පළවෙනි ලයිව් එක සුපිරියක්. හරිද? ඔයාලට ගේනවා ඉස්සරහට ටූර්නමන්ට්, බර්ත්ඩේ ටූර්නමන්ට්, බර්ත්ඩේ ආපහු ගිල්බෝ ඔයාලට ඉස්සරහට අපි දෙනවා සුපිරියක්. සචින් thank you so much gift වලට, රියල් සුද්දා thank you so much gift වලට. අපේ Facebook එකේ පැත්තේ කට්ටිය තාම පටන් ගත්තේ නෑ. තරු සද්ද තාම පටන් ගත්තේ නෑ. ආ ඩැන්ස්. හරි. අමාරු හොඳයි. කපල් ටූර්නමන්ට් නැද්ද බං සඳු අයියේ? කපල් ටූර්නමන්ට් නෑ. අඩෝ ඒක. අපි තනිකඩ ඉන්නේ බං. ගේම් එකේ. ගේම් එකේ. ඒක හින්දා කපල් ටූර්නමන්ට් දෙන්නේ නෑ. අඩෝ අඩෝ. අම්මෝ රම්මෝ රම්මෝ අඩේ ඩැන්සෝ මුගේ මේ ෆෝන් එක ලැග් වෙනවා බං මුගේ ලැග් වෙන ෆෝන් එකකින් ගහන්න ආවනේ. 7 plus වගේ එකකින් වෙන්නේ නැති ගහන්නේ. ඔව් 7 ප්ලස් කොහොමද නේ? මූ 7 plus එකට වැඩි අඩු ෆෝන් එකකින් ගහනවා නම් මූ මචං පිලෙක් වෙන්න ඕන මා පිලෙක් වෙන්න ඕන එහෙම වුණොත්. ටූර්නමන්ට් ගහලා වැඩ කැලි ටිකක් වෙන්න ඕන හොඳ ටුවර් ටිකක් ගැහුවොත් එහෙම ෆෝන් දෙනවා මචං ෆෝන් දෙනවා ඈ. ආ එකෙන් ඈ. අම්මෝ මේ මූ සයිලන්ට් ෂොට් නේ බං ගහන්නේ. ඊ මී බලපංකෝ ඩැන්සෝගේ බෝල් මී බලපංකෝ මුගේ බෝල් එක මේ බුදු අම්මෝ බං. ඊ ඊ මූ ෆයර් කරනවද බං? ඊ මූ ෆයර් කරනවද බං? ඒක තමයි ගහන්නේ සද්දයක් නෑ ගහන එක ෂොට් එක. ඊ බං ඊ ඩැන්සෝ ෆයර් කරනවද බං? 7 plus lag වෙනවා බොයිස්. දැන් ලැග් වෙනවා. ගහන කට්ටිය දන්නවා බං. මේ තුනා කියන්නේ අම්මට මේ මගේ ඔළුව රිදෙනවා බං. මේ අම්මෝ ඊ වැදිච්ච පාරවත් මං දැක්කේ නෑනේ බං. මං බලන් හිටියේ ඩැන්සෝ දිහා බං. බුදු අම්මෝ බං මං S4 කේ දිහා බලාගෙන හිටියේ. නෑ නෑ බං ටූර්නමන්ට් කට්ටිය ඕගනයිස් කරන ඒවා මම ස්පෙක් කරලා මං කස්ටම් එක 360 ෙන් දෙනවා බං. අඩෝ මචං මේ වගේ වෝල් ගහන කොල්ලෙක් නම් මං ෆස්ට් ටයිම් දැක්කේ. මේ වගේ වෝල් ගහන කොල්ලෙක් මං ෆස්ට් ටයිම් දැක්කේ ඈ. දෙන්නම ගහනවා ඈ. ඒ දෙන්නම ඒ වෝල් එකමයි ගහන්නේ බං. ඔව් ඔව්. අඩෝ YouTube එකේ කොල්ලෝ ටික ගැම්මක් අල්ලමුකෝ ෂෙයා පාර. අඩේ ලයික් නම් නෑ බලාගෙන ඉන්න සෙට් එකවත් ලයික් කරලා නෑ Facebook එකේ කොල්ලෝ ටික. ඔයාලට අමතක වෙලා ඇති. අම්මෝ මේ බලපංකෝ. ඒ කැත වෝල් ස්පීඩ් එකක් නේ බං තියෙන්නේ. මූ 14 අරු 7 ප්ලස්. මේ සවුන්ඩ් ඇහෙන්නේ නෑ බං. හරි හරි. හීල් හීල්. ඒ මුන් හීල් වෙන්නෙත් නෑ බං. ඊ හීල් යන්. ඊ මුන් හීල් වෙන්නේ නෑනේ බං. ඔව් බං. කුවර් කරලා ගහන්න යන්න හොඳ නෑ. ඒකට වැදුනත් ඉවරයි නේ. අම්මෝ බං. ලයිව් බලන්න ඉන්නේ හීල් හීල් වෙලා ගහපන් ස්කෝප්. ඒ මගේ පින් එක ගියා බං. මගෙත් ගියා මගෙත් ගියා. 14 Pro Max නෙවෙයිලු 11 එකේ කිල්ලු ගහන්නේ. අහලා බලමු. පැය 24ම ගේම් එකේ ඉන්න උන් දෙන්නෙක්ද කොහෙද ඔලු? අඩෝ මචං කැතම මූව්මන්ට් එකක් තියෙන්නේ ඈ. හීල් වෙලා ගහපන් බොඩි ෂොට් බොඩි කිල් ගියොත් අපරාධේ. ඔව්. අන්න සයිලන්ට්. අම්මෝ ඩැන්සෝ මං අරූ දිහා බලන් හිටියේ බං. අඩෝ රවුන්ඩ් දෙකට දෙකයි බං. අවන්ද thank you so much roses එකට thank you. ඒ මුන් දෙන්න බං 7 plus ද ගහන්නේ ඩැන්සෝ? යකෝ ඩැන්සෝට ලොකු ෆෝන් එකක් තිබ්බා නම් මූ පලනවා මචං ඈ. ෂේ. අනේ මුතු හසි එහෙම ලයිව් එකේ කට්ටියට වන් වස් වන් හදලා දෙන්න පුළුවන්. හදලා දුන්නොත් මේ ලයිව් එක බෝරින් වෙනවා මේ ප්ලේ කරේ නැත්තම් මේ හරියට. ඒකයි සීන් එක. අඩෝ මේ මුන් දෙන්න නම් කැතම ගැහිල්ලක් ගන්න. Real Lucifer thank you so much roses දෙකට thank you. මේ ඩැන්සෝ නම් බං කැත වෝල් එකක් ගහන්නේ ඈ. ඒ මේ ඒ ජම්ප් වෝල් එක ලස්සනයි අර. ඒක පට්ට ලස්සනයි බං. PC movement එකක් වගේ බං. අර ෂොට් එකක් කනෙක්ට් වුණා නම් වදින පාරවල් මරු. අඩේ අර HP ගෙන් දාන්න තිබ්බේ බං. ඒක දාන්න තිබ්බේ බං ඔව් එක පාරෙන් ඉවරයි. මේ මුන් දෙන්නම ඒ වෝල් එක ගහන්නේ ඈ. අම්මෝ යකෝ. අම්මෝ S4K අඩෝ ඒක මං අරූ දිහා බලන් හිටියේ. උඩ පැනගෙන එන එක උඩ පැනගෙන අඩෝ ඒක නම් ලස්සන ෂොට් එකක් ඈ. හෙඩ් ෂොට් ඔන්ලි බං. ෂේ. මලීෂ බණ්ඩාර පටන් ගත්තා Facebook එකේ පැත්තෙන් ගැම්මට අපිට ෆස්ට් ඩොනේෂන් එක. Thank you 20 stars. Thank you much love bro. ආදරේ කට්ටියම පින් කරලා තියෙන කමෙන්ට් එකට heart react එකක් දාන්න මලීෂ thank you. ආදරේ වචන thank you. ඩුෆ් ඩුෆ් සලලලලා ආදරේ බොක්ක thank you. අපේ TikTok එකේ පැත්තේ කොල්ලෝ ටිකක් ගැම්මක් අල්ලමු. අඩේ ලයික් නම් මදි ඈ. ලයික් නම් සෑහෙන්න මදි. අඩේ සදීෂ එළ බං ආදරේ රත්තරනේ. අඩෝ මුන් දෙන්න නම් මචං. BR කොහොමද දන්නේ නෑ නේ මුන්ගේ? ගිල්ඩ් එකට ගද්දි කියන්නම් කට්ටියම. අඩෝ මම වැදුනා කියලා කායි. අම්මෝ.